දවසක් වේවා හැමෝටම. අද අපි කතා කරන්නේ arduino software එක ගැන. arduino software එක මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඒකේ ඉස්සෙල්ලාම මේ බටන් සෙට් එක ගැන කතා කරමු. ඉස්සෙල්ලාම මේ බටන් එක. මේ බටන් එක ඉන්නේ අපි ඊට පස්සේ බෝඩ් එකට අප්ලෝඩ් කරන්න නැතුව ඩේටා අප්ලෝඩ් කරන්න නැතුව බෝඩ් එක හරිද වැරදිද කියන එක බලාගන්න තමයි මේ බටන් එක කරන්නේ. එනම සින්ටැක්ස් එරර් එකක් තියෙනවා නම් මේකෙන් බලාගන්න. දැන් බටන් එක අපි බෝඩ් එකේ තියෙන මැෂින් එකට බෝඩ් එක කනෙක්ට් කරලා මේ බෝඩ් එකට කෝඩ් එක අප්ලෝඩ් කරන්න මෙන්න මේ බටන්. ඊළඟට මෙතන ෆයිල් අලුත් ස්කෙච් එකක් ගන්නවා. බෝඩ් එක ලියන්න ඕන නම් මෙතන ක්ලික් කරලා ගන්න පුළුවන්. මේකෙන් ඉන්නේ අපි ලියපු කෝඩ් එක අපිට ආයෙ ගන්න ඕන. මේ බටන් එක ක්ලික් කරලා ගන්න ඕන. අපි කෝඩ් එක සේව් කරගන්න මේක. මේ තියෙන CMD එක. CMD එක දෙන්නේ බෝඩ් එක කනෙක්ට් කරන්න තවස් කරන්න දෙන්නේ. මේකෙන් ඉන්නේ බෝඩ් එකේ තියෙන හරි දෙයක් print කරගන්න ඕනේ. ඒ කියන්නේ බෝඩ් එකේ තියෙන variable එකක් හරි ඒක print කරගන්න ඕන නම් අපිට බලාගන්න ඕනේ. මේකෙන් තමයි බලාගන්න. CMD එක. ඊට අමතරව වැදගත් දේවල් තියෙන්නේ මේ example code කියන්නේ අපි මොකක් කෝඩ් එක ලියනවා නම් අපිට මෙතනින් තමයි ඕනි දෙයකට කියන්නේ sensors වලට හරි මොකක්ද හරි ගන්න දෙයකට අපිට example code එක මෙතනින් ගන්න පුළුවන්. ඒක අපිට වැඩ කරගෙන යද්දී අලුතින් දෙයක් පටන් ගන්නවා නම් අලුත්ම code එකක් ලියනවා නම් ඉතින් ගොඩක් කරගත්තා. අපි බෝඩ් එක කනෙක්ට් කරගන්නකොට බෝඩ් එක මොකක්ද කියලා software එකට අඳුනලා දෙන්න. කියන්නේ සාමාන්‍යයෙන් arduino මේක තියෙනවා Uno තියෙනවා. ඔය වගේ ගොඩාක් බෝඩ්ස් තියෙනවා. එතකොට අපි කරන්නේ බෝඩ් එක ලැප් එකට හරි PC එකට හරි කනෙක්ට් කරලා මෙතනින් ගිහිල්ලා බෝඩ් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ මේක. මෙතන void setup එකේ වෙන්නේ සාමාන්‍යයෙන් මේ void setup එකේ කෝඩ් එක නම් පහළට බලාගෙන යනවා. කියන්නේ void setup එකේ කෝඩ් එක එක පාර කරනවා. මේ ඉඳන් පහළට එකපාරක් කරනවා. ඊට පස්සේ රන් වෙන්නේ. ඊළඟට වෙන්නේ while loop එකේ වෙන loop එක සාමාන්‍ය loop එක වදිනවා. ඒක වෙන්නේ ටික පහළට රන් වෙගෙන ගිහිල්ලා ආයෙ උඩට පහළට රන් වෙගෙන ගිහිල්ලා ආයෙ උඩට ඇවිල්ලා උඩ දැන් ඉඳන් පොඩ්ඩක් කියවෙන ගිහිල්ලා ආයෙ උඩට ඇවිල්ලා ආයෙ පොඩ්ඩක් කියව loop එකේදී වෙන්නේ ඒක. ඔය ටික තමයි වඩන software ගැන කියන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ